බොස් බිසි වගේ. මොනවද ඇවිල්ලා තියෙන්නේ අලුතෙන්? ඇවිල්ලා තියෙන්නේ අපේ ලේඩීස්ලාට අලුත් කලෙක්ෂන් එකක් ළඟට එන්න මම පෙන්නන්නම්. බලන්න මෙන්න මේ වගේ ප්‍රීමියම් කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා අපේ ලේඩීස්ලාට. අවුරුද්දට හොඳ ඩිසයින්ස් ටිකක් අපි ගෙනල්ලා තියෙනවා. සෝ මෙන්න මේ ඩිසයින් එකකුත් ඇවිල්ලා තියෙනවා. බලන්න ඒකෙන්ම මෙන්න මේ නේවි කලර් එක. බලන්න මේකේ ෆිනිෂ් එක මාර කම්ෆර්ටබල්. සෝ ඒ විතරක් නෙමෙයි ගොඩාක් ඇවිල්ලා තියෙනවා මේ පැත්තට මම පෙන්නන්නම්. සෝ ඩිසයින්ස් ටික අපි බලාගෙන යන්. එකක් දෙකක් නෙමෙයි ලොකු කලෙක්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ යුනික් ෂූස් ඇවිල්ලා තියෙනවා. ආයි මේකත් පොඩ්ඩක් බලමු මේ පෙට්ටියේ මොකක්ද තියෙන්නේ කියලා. මේකෙත් තියෙනවා මෙන්න මේ වගේ ඒකේ බේජ් ඇන්ඩ් බ්ලූ ඇවිල්ලා. තව ඉවර නෑ, එන්න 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 එන්න. මේ ඔක්කොම අපේ ලේඩීස්ලාට තමයි අපි ගෙනලා තියෙන්නේ මේ අවුරුද්දට. මෙන්න මේ පෙට්ටි ටික බලමු අපි හෙන්ඩ් ළඟට. මේක ඇවිල්ලා තියෙනවා. මේක ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ වගේ ෂූස් ඇවිල්ලා තියෙනවා. බලන්න මේකේ තියෙන ක්වොලිටි එකයි ෆිනිෂ් එකයි. හරිද ලේඩීස් ලොකු රේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා try කරලා බලන්න පුළුවන් අපේ Liberty Plaza showroom එකේ. නුගේගොඩ ෂෝරූම් එකේ. ඒ වගේම අමතක කරන්න එපා දෙහිවලත් මේ දවස්වල රෑ 12 වෙනකන් අපි ඕපන් කරලා තියෙන්නේ. ඇවිල්ලා දාලා බලලා try කරලා ගන්න. Thank you so much, bye.